Hello, මගේ නම Nikitha Anjaleena Rhymes. අද මම එකතු වෙලා ඉන්නේ Hello Ladies YouTube channel එකේ What's in my bag segment එකත් එක්ක. මගේ බෑග් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා බලන්න කලින් Hello Ladies YouTube channel එක subscribe කරලා ඉන්න. අපි බලමු මගේ බෑග් එකේ මොනවද තියෙන්නේ කියලා. මේක මට gift එකක් විදියට හම්බුනේ මගේ ලොකු අම්මගේ. දැන් ටිකක් කල් වෙනවා මේක හම්බෙලා මට. එතකොට මුලින්ම බෑග් එක ඇතුලේ තියෙන්නේ මගේ ෆෝන් එක. මේක නම් මට හැමතිස්සෙම ඕනේ. ෆෝන් එකේ තමයි මම හැමතිස්සෙම වගේ ඉන්නේ. මුලින්ම තියෙන එක. ඊට පස්සේ තියෙනවා මේ දවස්වල ඕනම එකක් සැනිටයිසර් එකක්. මේකත් හැමතිස්සෙම මගේ බෑග් එකේ තියෙනවා. ඊළඟට තියෙනවා මගේ සන්ග්ලාසස් දෙක. මේකත් ගොඩාක් කල් ගත් එකක්. මේකත් හැමතිස්සෙම මගේ බෑග් එකේ තියෙනවා. දැන් නම් පොඩ්ඩක් පරණයි මේක. ඊළඟට තියෙනවා මගේ බොඩි ලෝෂන් එක. මේක මාර සුවඳයි. මම අලුතෙන් යූස් කරන්න පටන් ගත්තේ. මේක ලෝරා බ්‍රෑන්ඩ් එකේ බොඩි ලෝෂන් එක. මාර සුවඳයි. මම ආර්ය ආසයි මේ සුවඳට. ඉතින් මම කොහේ ගියත් මගේ බෑග් එකේ මේක තියෙනවා. ඔයගොල්ලෝ try කරලා බලන්න මේක. මාර සුවඳයි. ඊළඟට තියෙනවා මගේ කුඩේ. මේක නම් ගොඩක් පරණයි. මොකද මම කුඩ යන තැන දාලා යනවා. මේක අම්මගේ පරණ කුඩයක්. ඒකත් මගේ බෑග් එකේ තියෙනවා. ඊළඟට තියෙනවා මගේ perfume එක. මගේ කලින් perfume එක ඉවර වෙලා මේක මේ ළඟදී ගත්තේ. එකයි මේ ගොඩක් තියෙන. නැත්නම් මම හැමතිස්සෙම වගේ perfume ගාන කෙනෙක්. මේකේ සුවඳටත් මම හරි ආසයි. ඒකත් මගේ බෑග් එකේ හැමතිස්සෙම තියෙනවා. ඊළඟට තියෙනවා පොඩි මිරර් එකක් මං ගාව. කොහරි ගියාම ඉතින් මූණ බල බල ඉන්නේ මේ මිරර් එකෙන්. එකක් මගේ බෑග් එකේ හැමතිස්සෙම තියෙනවා. ඊළඟට මගේ වතුර බෝතලේ. මේකත් කොයි වෙලාවෙත් මගේ බෑග් එකේ තියෙනවා. මේක උණු වතුර බෝතලයක්. ගොඩක් උණු වතුර බොන කෙනෙක් මං. ඒකින්ද මේක හැමතිස්සෙම මගේ බෑග් එකේ තියෙනවා. ඊළඟට මට පොඩි පවුච් එකක් තියෙනවා බෑග් එකේ. රෝස පාට පවුච් එකක්. මම ආසම පාට තමයි රෝස පාට. හින්දා රෝස පාට පවුච් එකක් තමයි මං ගාව තියෙන්නේ. එතකොට මගේ මං එච්චර මේකප් යූස් කරන කෙනෙක් නෙමෙයි. මං ගොඩක් වෙලාවට ගාන්නේ අයිලයින් එකයි මස්කාරා එකයි තමයි කොහේ හරි යනකොට ගොඩක් වෙලාවට ගාගෙන යන්නේ. අයිලයින් එකයි මස්කාරා එකයි ලිප් බාම් එක. ඒක තමයි කොහේ හරි යද්දි මම ගාගෙන යන්නේ. මොනවත් වෙන යූස් කරන්නේ නැහැ මම. මේව තමයි යූස් කරන්නේ. එතකොට මේව පොඩි එකක් තියෙනවා. කියන්නේ කොහේ හරි කමර්ෂල් එකකට යද්දි එහෙම ඔය සමහර කමර්ෂල්ස් වලට නේල්ස් දිග වැඩි කියනවා. එතකොට ඉතින් අර නේල්ස් කපා ගන්න පොඩි එකක් මං ගාව තියාගෙන ඉන්නේ මම. එකක් තියෙනවා. එතකොට මේකත් ලෝරා බ්‍රෑන්ඩ් එකේම මගේ ඩේ ක්‍රීම් එක. මේකත් ගොඩක් හොඳයි. මම ළඟදී යූස් කරන්න ගත්තා. ඒ වුණාට මං හරි ආසයි මේකෙන් එන සුවඳට. හැම දෙයකටම ගොඩක් ආසයක් හින්දා මේක දැන් මං දිගටම පාවිච්චි කරනවා. තව මේකේ තියෙන්නේ මස්කාරා එකකුයි මගේ nail color එක. කියන්නේ මේක කොයි වෙලාවෙත් යනවනේ black color එක. ඉතින් ඒක කෝකටත් තියාගෙන ඉන්නේ මගේ pouch එකේ. ඉස්සරහයි ඒකේ තියෙන්නේ. තව තියෙනවා මගේ පොතක්. මේ පොතේ තමයි කියන්නේ මට මොන හරි වැඩක් ආවම ලියාගන්න මේ months ටික ඔක්කොම තියෙනවා. ජනවරි ෆෙබ්‍රුවරි ඒවා ඔක්කොගෙම වැඩ එනකොට මම ඩේට්ස් එක ලියාගන්නේ මේකේ. මේ වගේ ලියා ගන්නවා වැඩ.
ඒ පොත තමයි මේක. ඒකත් මගේ බෑග් එකේ තියාගන්නවා. මොකක් හරි කෝල් එකක් ඇවිල්ලා වැඩක් කිව්වොත් ටග්ගාලා මිත් ඒක ලියා ගන්නවා. එතකොට තියෙනවා මගේ පොඩි පර්ස් එකක්. ඒකේ සල්ලි හැම වෙලාවෙම ළඟ නෑ. දැනුත් පොඩ්ඩයි තියෙන්නේ. මේ සල්ලි ටික තියෙනවා. ID එක හැමතිස්සෙම හැමතැනම ගෙනියන්න ඕන ඉඳ තමයි මේ පර්ස් එක ගෙනියන්නේ. ID එක තියෙනවා. තාත්තගේ ෆොටෝ එකක් දාලා තියෙනවා. එච්චරයි පර්ස් එකේ තියෙන්නේ. තව තියෙනවා. පොඩි චොක්ලට් එකක් තියෙනවා මං ගාව. බෑග් එකේ හැමදෙස්සෙම නයි පොඩි ස්නැක් එකක් තියෙනවා. බඩගින්නක් ආපුවාට කන්න. ඒක තමයි මේ. තව මගේ බ්‍රෂ් එක. කොණ්ඩේ පීරන බ්‍රෂ් එක මේක. ඒකත් කොයි වෙලාවෙත් බෑග් එකේ තියාගෙන තියෙනවා. තව තියෙනවා පුංචි පොතක් තියෙනවා. කම්මැලි වෙලාවකට කියවන්න. ෂූටින් ඉන්න වෙලාවට නම් ගොඩක් වෙලාවට කියවන්නේ. කොහෙට වෙලා පොඩ්ඩක් නිදා ගන්නවා. ෂූටින් ගිය වෙලාව නෙවෙයි නිකන් කම්මැලි වෙලා කොහේ හරි ගියා කසින් කෙනෙක්ගේ ගෙදරකට ගියාම එනවා මේ පොතක් තියාගෙන ඉන්නවා කම්මැලි වෙලාවට කියවන්න. එතකොට තියෙනවා chewing gum එකක්. ඒක තියාගෙන ඉන්නේ බෑග් එකේ. පෑනක් තියෙනවා. අර පොතේ ලියා ගන්න. තව තියෙනවා මගේ පවර් බෑන්ක් එක. මේකත් හැමතිස්සෙම මගේ බෑග් එකේ තියෙනවා. ගොඩක් වෙලාවට ෆෝන් එකේ බැටරි ලෝ වෙන හින්දා පවර් බෑන්ක් එකක් ළඟ තියාගෙන ඉන්නේ. මගේ බෑග් එකේ තියෙන හැමදේම මම දැන් ඔයගලන්ට පෙන්නලා ඉවරයි. අලුත් දවසක අලුත් වීඩියෝ එකක් එක්ක Hello Ladies YouTube channel එකත් එක්ක හමු වෙමු. අදට ගිහින් එන්න. bye.